This tube is not finished yet. මේ ටියුට් එක තාම finish නෑ. සම්පූර්ණ මේක පෙන්නලිට පොඩ බය කරන්නේ. ඊළඟ සතිය මේක පටන් ගන්නවා. ඒ නිසා ඊළඟ සතිය වෙනකල් මේ ටියුට් එක අරගන්න කියලා කියන්න. මතක් කරන්න. ආ. මොකද next week මේ ටියුට් එක එන්නේ මේ මේ ටියුට් එක use මේ අපි පටන් ගන්න යන්නේ. I'm going to start this tube. හරි. ඒක තමයි class එක teach කරන්න use කරන්න material එක. Next week. So by next week you must have this. හරි දැන් මේක තමයි ඉන්නේ මේක අපි ඉන්නේ page number 9 or 10 කියලා සකස්. Right determinants අපි last week කතා කරලා නේද මතක් කරලා බලන්න determinants කතා කරලා නේද determinants determinants quantifiers discuss කරලා නේද පුතේ කතා කරලා ඉවරයි නේද quantifiers සංඛ්‍යාව හඟවන පද determinants උත් සංඛ්‍යාව හඟවන පද number කිව්ව සංඛ්‍යාවක් number කිව්ව සංඛ්‍යාවක් directly ම සංඛ්‍යාව ගැන කතා කරනවා 1 2 3 4 වගේ සංඛ්‍යාවක් ගැන කතා කරනවා හැබැයි determiner එකක් determiner කොම සංඛ්‍යාව directly නෑ ආ tutor this one not done tutor මේක ඉවර නැද්ද ආ net mini very good from the video you have done is excellent but මට කියන්න මේක last week not discussed the සාකච්ඡා කළ නැද්ද not yet to be done then send me answers hariya hemu wena meke answers tike wala patan ganni man karanne send me the answers for this question meke answers tike wala patan ganni man karanne hemu ओके अगस्त या दिसंबर में का ट्यूटर के नतीजे में कमेंट में मेकअप वाला बैठा करूं हरी इट्स ओके डोंट माइंड आई डोंट हैव मच जस्ट टू स्मॉल बैग्स जस्ट टू स्मॉल बैग्स बैग्स देखा कितना है कि नहीं मच गुड़ा क्या लूँ बुरा तो नहीं थे much furniture sorry luggage I don't have much luggage mango luggage na luggage kene badu bahira diye godak na hari just two small bags kuda bags deka vitarai tiyenne kuda bags deka vitarai tiyenne they are going to tell you all you want to know egollo wata danaganna thiyena okkoma kiyanne yanne They are going to give you a lot of goda. Then you know, another lot of information. Tamai then you know, toru toru information. Tamai then you know, toru toru tamai then you know, information toru toru then you know, right? A lot of information. Lot of information. Goda toru toru. There is room for everybody to sit down. There are a lot of furniture when not meant to tuck ek mama mata sakaya thiyena poddak eken sa poda doubt ekak thiyena ne ka we have no oh metanda putin nemai me thiyenne There is room for everybody to sit down. There are a lot of meka chairs kiyala s enna wenawa. Chairs kiyala s enna wenawa. Lot of chairs. Hari. Metana thaya we have no furniture. Furniture ne. We have no furniture. Apita furniture ne. Not even a bed or a table. What does Alan look like? He's got a long beard and very short
hair. Kala's English is very bad. She must make progress. First, explain karna. Then, toh bolu main answer dikhata. Then, desmo ko explain karna. George is unemployed. He is looking for a job. If you want to leave work early, you have to ask for permission. I don't think Anne will get the job. Sean hasn't got enough qualification. Work. What? Experience. I didn't see the word experience, unfortunately. Shakespeare's work. Works when not works. The issues they got to look at works. A correct form ke latino? Pardon? Correct form ke latino? Venus current way ke latino? My decking? Correct form ke latino? Venus current dino? Mamma demar matigom. This is page number and the tute. Then, okay, wait. Tute, this one. Grammar and paper practice class, tute 1. A to set grammar and paper practice. Okay, no? Now the page number is page 8. Page 8 take end ke inna antim inna ya end ke medan inna meva answers tika da ganna mangi passe reasons tika hetu tika explain karana kinka ima karanna. Once done let me know da ganna mata message ekak daana finish kila once done to mang me okkogema me answers ganna reasons hetu kiyala denna. Okay, no, people others to here. Right, let's see. Balan pute balanna small bags, just two small bags. Kuda bag deka pamanai. Don't have ne much luggage, badu bare de ne. Just two small bags, podi bags deka pute. They are going to tell you all you want to know. Wada danagan thina okkoma kiyanne inne. They are going to give you lot of information, bada thoru thoru denne yanne. There is room for everybody to sit down. Podi point ekin answer karawa eke small bags walin make a no want to know danagan thina dewal. Hari even ganna puluwan. Etara meke thiyena sit down waadi wenna. Waadi wenna pawachi karan jas. Hari. Meke thiyena no furniture inne. Mokada ithuwa bed daro meka ena furniture. Bed table kare furniture go bandana. Hari. Meke thiyenawa beard, long beard, short hair. Long beard, short hair. Kala's English is very bad. English is very bad. Nang ya progress pragatiyak hada ganna. Progress wenna pragatiyak thiyenna. Unemployed kare rekiyawak ne. Unemployed can rakia wak ne tha looking for a job job yak koi no. Leave kiyanne pute leave work early kiyanne hera yanawa pitat wenawa company ikmanta ayathane enam permission illanna oni anumathi illanna oni. I don't think Anne will get the job. Don't think Anne will get the job. Hasn't got enough experience addakim nathi nisa. Shakespeare's works. Shakespeare වැඩ ඒ කියන්නේ ඒ කියන්නේ ඔතන වර්ක්ස් එනකොට ඇලිව ලිව දේවල් ලිඛිත දේවල් යන්නේ කෘතීන් කියලා අපි කියන්නේ කෘතීන් කෘතීන්ද කෘතීන්ද අනේ කෘතීන් හරි එනි මේ වගේ තැන්වල උඩ ආන්සර් එක තියෙනවා අපිට දාන්න විතරයි තියෙන්නේ එහෙම නොදා ඉන්නවනේ ඒක මොඩකම පොඩි අපරාදී. Now let's come to this quantifiers determiners quantifiers determiners ගියා ගන්න. Quantifiers determiners can sankhyawa hangawana pada
संख्याव निकुते संख्याव हंगवन पदया पमने संख्याव हंगवन पदया पमने सम यम प्रमाण अली आगंट अगले मोम मैं मीनिंग स्टिकर लिया करना सम यम प्रमाणयक सम यम प्रमाणयक एनी कुमन हो सवरल क्या ने सामान्य की प्याक स्वाल प्याक टिका की नदास सवरल स्वाल प्याक क्यों क्या ने की प्याक की नदास मत माय लंगी याना दासा Few can keep a kinaka, a great deal of yanne Vishala Pramana kinaka, Vishala Pramana. A great deal of can Vishala Pramana. No can a nak in a dasa. Dil me some can a yam Pramana. Some can a yam Pramana. Any can a Kumanaho kissiam Kumanaho kissiam. अरे लिटिल क्या ने टिकाक लिटिल क्या ने टिकाक नो क्या ने नया किया ने का लिटिल क्या ने टिकाक अ लिटिल क्या ने टिकाक मत हमारे मच क्या ने गुड़ाक Much godak. How is the impression of it? Make a page number 9 in a few, 2-1 will Much can it good up, many can it good up. Much can it good up, many can it good up. Much good up, many good up. A lot of can it good up in the answer. Then we'll come good up the way. Come good up in the summer team. Okay, good up in the answer. Parakaran inside. Every can Sam. A lot of can a good up, every can Sam, plenty of can at the tara, plenty of can at the tara. Each can ekineka, each can ekineka. None kiss you up, nay, none kiss you up, nay. A few keep back, a few keep back. All seal. All CL lots of godak lots of godak lots of godak the whole samaste CL the whole samaste CL both dekama both
both දෙකම either දෙකෙන් එකක් either දෙකෙන් එකක් either දෙකෙන් එකක් වෙනවා කියන අදහස neither දෙකෙන් එකක්වත් වෙන්නේ නැහැ කියන අදහස neither දෙකෙන් එකක්වත් වෙන්නේ නැහැ කියන අදහස most බොහොමයක් most බොහොමයක් most බොහොමයක් a number of ගණනාවක් a number of ගණනාවක් a number of ගණනාවක් the number of ගණනාවක් right මේ ටිකට ගැප් ෆිල් එකක් කරන්න තියෙන්නේ මම කරන්න උඩ ආන්සර්ස් කීපයක් ගැලපෙනව වට ගැප් මේ වගේ දෙයක් මොනවා මම කියන ටෙක්නික් එක පොඩි අත්‍තරම ට්‍රිකී දේවල් මේවා ටෙක්නික් එකක් කියලා දෙන්න ඒ තමයි දන්නේ නැහැ කියලා හිතන්නකෝ මේක මම කියන එකක් නෙමෙයි ටීචර්ස් ගයිඩ් ගුරුවක් පොතේ තියෙන එකක් කියන්නේ ළමයිට මොකද්ද දන්නේ නැත්නම් කරන්න ඕනේ දේ මොකද්ද ටීචර්ස් ගයිඩ් එක ගන්න ඉස්තෙන් තියලා නිකන් ඉන්නද ටීචර්ස් ගයිඩ් ගුරුවක් පොත අනුව දන්නේ නැති උනත් අනුමාන කරලා උත්තර දාන්න අනුමාන කරලා උත්තර දැම්මත් කාලයක් ඇත තමන්ගේ ඉම්ප්‍රූව් වෙනවලු දෙයක් අනුමාන කරලා ලකුණු ගැනීමේ සිස්ටම් එක හැකියාව හරි කන්ටෙක්ස්චුවලි මේකට නිකන් ගෙස් එකක් කරලා දාන්න තියෙන ඔකට මේ උඩ තියෙන එකක් දාන්න තියෙන්නේ ඔක්කොම දාන්න ඕනේ නැහැ කීපයක් ආන්සර්ස් මම දෙනවා නිකන් හරි ඒ ට්‍රයි කරන එක හරිකොත් හරි කියන්නේ සමහර ඒවාට එකක් නෙමෙයි 3-4 ආන්සර්ස් හරි එනවා දිනවා මේකේ මේ හැම එකටම වගේ ආන්සර්ස් 3-4ක් එනවා එතකොට ගෙස් කල එකක් දාන්න ගෙස් කල එකක් දාන්න ඒ දාන එක හරිකොත් වෙලාව තමයි හොඳ නොලෙජ් එක විතරක් නෙමෙයි මෙතන පොඩ්ඩක් මේකේ නම් තියෙන ලොකු සම්භාවිතාමය chance එකක් තියෙනවා හරියන්න ඒ නිසා ඉක්ම කරමු ඉක්ම කරමු දැක්කලම ආන්සර්ස් එවන්න මේ ටිකට මේ මේ තියෙන වැංකක් දාන්න ඉක්ම කරා සවරල කරපදී ස්වල්පයක් කීපයක් වගේ දාසක් ඉම කනමු ඊද දෙකෙන් එකක් වේ කියන දාස නීද දෙකෙන් එකක්වත් නොවේ කියන දාස නීද දෙකෙන් එකක්වත් නොවේ කියන දාස ओके इनकी वेरी गुड अदर्स टू हरिया मेवेट पुदे आंसर्स कीपैक करी कक ने मी आंसर्स कीपैक कर ओके सायुमी वेरी गुड अदर्स टू हरिया नाउ इम करन निकांग आंसर गेस करला दान तीने हितला देम्मक टिकाई plenty of means imansha like atitara rather than enough more than enough plenty means like too much there is
ප්‍රශ්නම ඩිස්කස් කරනවා මේ කුමුණු එකක් අවුත් හරි no every each මේ තුනෙන් එකක් next one several few no hoi kana pina so many ya many lot of a few බලන්න කොච්චරක් තියෙනවද කියලා. ඔගොල්ලෝ ලිව්වා නම් නිකන් හරි එකක් මේකට වැටෙනවා නේද? All lots of both either neither most a number of මේකට තියෙනවා බලන්න කොච්චරක්ද කියන්නේ මේ දැන් ඕන එකක් ආන්සර් එක වෙන්න පුළුවන් මේ ඕන එකක් ආන්සර් එක වෙන්න පුළුවන් මේවට මේ ක්වෙස්චන් නම්බර් 2 වලට මේ ඕන එකක් ආන්සර් එක වෙන්න පුළුවන් තමයි ඕගොල්ලෝ එක එක නැ එක එක වහලේ වනෝ මේක හරි දරකාරිද කියලා මේ තියෙන දැන් ඕන එකක් හරි නම නම්බර් උදාන පොඩකට පැටලලා ඇති මොකද මම ඊළඟගේ ආන්සර් එක දැම්මද කියලා නැහැ නෑ මේකේ ආන්සර් සුනේ මේ ඕන එකක් පොසිබල් ඒකයි මම කිව්වේ ඕගොල්ලෝ හිතුවට මේක අමාරු කියලා මේක ඩීසී කියලා කොරමඩයි මෑ මොකද ඉබ්බත් හරි මං දුන්නේ මේ ඔයගලන් ටිකක් try කරන අවස්ථාව මේ ඕන එකක් හරි තමන්ගේ මේ ආන්සර් එක මොකුණත් හරි මේ මට try කරනවද බලා ගන්න යවන්නේ ඔයගොල්ලෝ කරන්නේ මෙච්චර මේ කෝක තිබ්බත් දෙවෙනි එකට ආන්සර් එක හරි ආ හරි නේද right now third තුන් එක බලමු ආ clear ද ළමයි මේ මොන හරි කල් ලියලා තිබ්බා නම් තමන්ගේ දැන් ආන්සර් එක හරි කියලා මතකයි නේද third none some ah sorry sorry none නම් විතරයි මෙකර නම් විතරද ඊද නේද තෙන්න පුළුවන් ඔච්චර තමයි next manuli this is grammar practice tube 1 yet meke me ona kade arakama da repeat la dinna puru hari yenne same repeat la dinne samaya okkoma much
Great deal of. Some of the evidence. Great deal of. Much of dividends, lot of dividends, none of dividends, lots of evidence, the whole of evidence. Conversation like that, Sakini. Most of the evidence could be made. You generally one will page number nine will a chart to get the answers to me. Name of Grant of Concealed Kalangadana. Next option දෙකක් තියෙනවා අපිට හැමතිස්සෙම option දෙකක් තියෙනවා මේ දෙකෙන් එකයි හරි option දෙකක් තියෙනවා දෙකෙන් එකක් හරි ඉක්මන් කරලා එක තෝරන්න බෑ තෝරලමට වෙන අවශ්‍යයි ඉක්මන් කරන්න මේ option දෙකෙන් එකයි හරි ඉක්මන් කරන්න must show many දැන් මේක ලේසි දෙකයි දීලා තියෙනවා දෙකෙන් එකක් දැන් නැත්නම් guess කරලා කරන්න නිකන් හිටියොත් ලකුණු කොහොමද යන්නේ දැන් ඊළඟ මේ ටියුට් එක මම කියවන්නේ පුතේ මේ ටියුට් එක level 3කින් යන නිසා මේ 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 මට level එක හදාගන්න බැරි නිසා පන්ති තුනම එකම ටියුට් එක දැම්ම කියලා කියන මාසේ මැදින් මට මේක अत्यावश्य කොම්පිටක මුලද යනවා හරි ඉක්ම කරන්න මේක ඇන්සර් සෙවන්න අනේ සිතුම් දැන් ඔක්කොම කියලා දෙන අතට ටිකකින් මේ ඔක්කොම මේ දෙකෙන් එකක් තෝරගන්න විදිය සහ दिल में स्नेहा यस अरे अलूटेम पढ़ाने क्लास के तामो टाइम टेबल्स हदल नहीं है एक वाट ओनी ना देखने को एक प्रश्न या ए टू सेट के लगे ना क्या इम्म साउंड्स चली दिला मैं एक याने आयान में तो कोटे ए दम बोचने का दिन दम अब तुम को कैट नंग सीएटी कैट है दिन विधि वाकी सारे लोग दिए पढ़ाने का मंटम पटांग करना नेक्स्ट वीक इतना में नेक्स्ट मंथ दिला में या ये लेकिन फॉर श्योर मोस्ट प्रोबेबली एक फ्री है ओवर लंग पेरेंट्स लट आई लट अक्कल लट आच लट नंदा लट मामा लट हेमोटम में ज्वाइन नहीं करूंगा मैं बस सी ये तो सी मार करना सी आई पुरी में करने इंडिया एक फ्री आने का कितना बड़ा पैक जोन में एक मंटम में ना यार register වෙන්න කියන්න adults ලටත් හොඳයි. මොකද A to Z මුල සිට සරල වෙනවා. Montessori level එකෙන් පටන් ගන්න යන එක. හරිද? කිසිම fees එකක් ගන්න නැහැ සම්පූර්ණ free. කිසිම දෙයක් ගන්න නැහැ. හරි? tutor එක online එවුවොත් ඒකත් ගන්න නැහැ. ඒකයි. පැට් ඉක්මනට මේක answers ටික ගන්න. හරි. මොකද දැන් තමයි answers ඒවා එමු කට් ඉන්නවා. මම කරන්න ඉතය.
මෙනුලි මම ඉක්මනින්ම එකට ලින්ක් එකක් හදලා ඉවර රෙජිස්ටර් වෙන්න එකට ක්ලික් කරලා රෙජිස්ටර් වෙන්න තියෙන දැන්ට තාම මේක හදලා ඉවර නැහැ ඒක බලමු මට වෙනවා right ගොඩක් අපි ෆිනිෂ් කරලා දිනා බලමු ඒක දැන් මේකේ තෝරන්නේ මෙහෙමයි ඔන්න බලන්න හොඳ කල්පනාවකින් ඉන්න ට්‍රැෆික් කියන්නේ පුතේ ගණන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ට්‍රැෆික් කියන්නේ මාර්ග තදබදයනේ මාර්ග තදබදේ ගණන් කරන්න පුළුවන් ද අපිට මාර්ග තදබදයක් කියන එක ගණන් කරන්න බෑනේ අපිට uncountable ගණන් කරන්න බෑ much දාන්න ගණන් කරන්න බැරි දේවල් එක්ක many දාන්න ගණන් කරන්න පුළුවන් දේවල් එක්ක මම කියනක පැහැදිලිද බලන්න මම කියනක පැහැදිලිද බලන්න many දාන්නේ countable ලෙවත් ගණන් කළ හැකි දේවල් එක්ක much දාන්නේ uncountable ලෙවත් ගණන් කර නොහැකි දේවල් එක්ක එතකොට much කියන්නේ ගණන් කරන්න බැරි දයක් නිසා ට්‍රැෆික් කියන එකත් එක්ක දාන්නේ much කියන එක හරි නේද right ඊළඟට බලන්න people people අපිට ගණන් කරන්න බැරිද people කියන්නේ මිනිස්සුනේ people ගණන් කරන්න පුළුවන් people ගණන් කරන්න පුළුවන් amount දාන්නේ ගණන් කරන්න බැරි දේවල් එක්ක number දාන්නේ ගණන් කරන්න පුළුවන් ඒවල් එක්ක පුතේ මේ වීඩියෝ එක නැවත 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 බලලා මේවා නෝට් එකක් හදාගන්න දැන් මම ඔයගලන්ට මේ කියාගෙන යන නෝට් එක ගොඩක් අය මේ වෙලාවේ ශනිකව දාගන්න නැහැ කියලා මම දන්නවා හැබැයි මේක මොන ළමයාට මොන විදිහකින් කරත් එක්සෑම් වලට ඕනි වෙනවා මේ කියන ටික මේ මේ නෝට් එකේ දැන් මේ දෙන ටික නෝට් එකක් දාගත්තොත් වීඩියෝ එක නැවත නැවත බලලා හරි තමන්ට ඒක වටිනාකම හිතා ගන්න බැහැ ඉච්චර වටිනවා දුන් වටිනාකමක් එක තියෙන හරි හරි එනිවේ number of people people කියන්නේ uncountable ගණන් කරන්න බෑ people කියන්නේ uncountable පුතේ සරි people countable ගණන් කරන්න පුළුවන් එතකොට amount දැම්මොත් amount uncountable amount කියන්නේ number කියන්නේ සමාන ಪದ එතකොට නිකන් හිතලා බලන්නකෝ දැන් දින්ම කියන්නේ number කියන්නේ සංඛ්‍යාවක් නේද එහෙනම් ආ හොඳයි නේද මේරි ගුඩා let me ni කඳගම එතකොට amount කියන්නේ සංඛ්‍යාව ප්‍රමාණයක් එකම දේ වෙනස ප්‍රමාණයක් කියන අදහස සංඛ්‍යාවක් කියන අදහස මේ යන දෙක වෙනස තියෙන number දාන්න ගණන් කරන්න පුළුවන් ඒවත් එක්ක amount ගැන ගණන් කරන්න බැරි දේවල් එක්ක එතකොට people ගැන ගණන් කළ හැකි නිසා මෙතනදී තියෙන number කියන එක දැන් මෙතනට අදාළත් මේ කතාවම තමයි දැන් ඔයගොල්ලෝ මතක් කරලා බලන්න මම මොකක්ද කිව්වේ traffic ගැන ගණන් කරන්න බෑ ඒ නිසා මස් දානවා කියලා දැන් මට කියන්න cars ගැන ගණන් කරන්න පුළුවන් දෙයක් නේ cars ගැන ගණන් කරන්න පුළුවන් දෙයක් නේ cars ගැන මොකද්ද ගණන් කරන්න පුළුවන් දෙයක් නේද cars කියන්නේ ගණන් කරන්න පුළුවන් දෙයක් cars ගණන් කරන්න පුළුවන් දෙයක් එක දාන්නේ මස්ද මෙනිද මෙනි ගණන් කරන්න පුළුවන් දේවල් එක දාන්නේ මෙනි countable ගණන් කළ හැකි දේවල් එක්ක plural එක දාන්නේ මෙනි එහෙනම් මෙතනට එන්නේ මෙනි ඊළඟට can you bring soda to the picnic i don't have දැන් ඊළඟ දේ වුණා මතක තියාගන්න don't කියන එකේ not තියෙනව නේද එහෙනම් මෙතනත් අල්ල ගන්න not එක එන්නේ සම් නෙමෙයි එනි not plus any not තියෙන නිසා answer එක වෙන්නේ any ඇයි any ගත්තේ answer එක විදියට ඇයි any ගන්න answer එක විදියට not තියෙනයි not කොහෙද තියෙන්නේ ඇයි පුතේ don't කියන්නේ do not කියන එක don't කියන්නේ do not එකනේ ඒක මතකනේ උගන්වලා තින්නේ හරිද do not තමයි කෙටි කරාම මොකක් වෙන්නේද don't වෙන්නේ එහෙනම් ඒක ඇතුළේ not තියෙනවා not එක එන්නේ එනිනම් not එක එන්නේ එනිනම් do not තමයි නම් don't කියලා කෙටි වෙලා තියෙන්නේ එහෙනම් not මෙතන තියෙනවා එහෙනම් සම් දාන්න පුළුවන්ද බෑ එහෙනම් දාන්නේ මොකද එන්නේ clear ද හැමෝටම clear ද මෙච්චර සරලව කියලා දෙන්නේ ඒත් clear නැති වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ ඇයි ඒකත් ඇත්ත clear ඒත් clear නැති වෙන්න පුළුවන් ඒකට තමයි මම ඊළඟ මාසෙට දාන්නේ basics මේ ඉඳලා පුංචිම දේ ඉඳලා කරන එක පුංචිම දේ ඉඳලා හරි කිසි ප්‍රශ්නයක් නැහැ මට ඕගලන්ට මේ ක්ලියර් වුණාට ක්ලියර් ටිකක් කියමට එච්චරම දානකොට Google Form එකකට මම රෙජිස්ටර් වෙන ක්‍රමයක් දානවා ඒකට මට ඩීටේල්ස් ටික දාලා රෙජිස්ටර් වෙන්න එච්චර that's all කණිකම මම ඔකරි මට WhatsApp message එකක් දාන්න කියලා දානවා නම්බරයක් දා එච්චර හරි ඊළඟට totally එක free වීම ඔගලේ අම්මලට තාත්තලට ආච්චිලට නැන්දලට මාමලට සීයලට බාප්පලට යාළුවන්ට හරි ඕනකට free වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මම සාමාන්‍ය මෙච්චරල් free එහෙම දාලා කරේ ප්‍රෝග්‍රෑම් දෙකයි ශිෂ්‍යත් විචලමන්ට හයිවර්සරට රෙඩි කරන ප්‍රෝග්‍රෑම් එක විතරයි
මට හැමෝම කෝ සර් ෆ්‍රී එකක් දාන්න දැන් ගොඩක් ට්‍රෙන්ඩ් එකක් ෆ්‍රී ක්ලාස් කරන එක කියලා මම දැම්මේ නැහැ මම හැම දැම්මේ නැහැ හරි this class recording will be shared most probably tomorrow අදර බොහෝලන මේක මම අප්ලෝඩ් කරනවා එහෙමලු ට්විටර් ෂෙයා unless එහෙම නැත්තම් ඉක්මනින්ම as soon as possible තුවතර ඉක්මනින්ම හරි හරි ඒ නිසා මේ ක්ලාස් එක මම පියෝලි ෆ්‍රී දානවා මට හිතුන දේක් කරන්න ඕනේ වගේ දැන් ඉතින් මම මගේ පන්ති එන කෙනෙක්ට මේ ඔක්කොම ෆ්‍රී දානවා තමයි ප්‍රධාන ටෙස්ට් බුක් ක්ලාස් එනට ඔක්කොම ෆ්‍රී ඒ කියන්නේ ටියුට් ෆී එක රුපියල් 100ක් විතරයි අරන් දෙන්නේ මාසෙට රුපියල් 100ක් අරන් දෙන්නේ පිට ස්පෝකන් කරලා ඉන්න පුළුවන් ගෑම එකට එන්න ඒක හරි බාහිරයටත් දෙයක් දානවා කියන එක ඇවිල්ලා ඇත්තටම වැඩක් නෑ නේද ඇත්තටම මම ගොඩක් ඇගෝ බාහිරයටත් ෆ්‍රී එකක් කරන්න ඒක තමයි දැන් ක්‍රමය කියන්නේ මම සාමාන්‍යයෙන් මෙහෙම ලොකුවට ඒවා ළඟට ගෙනින් නෙවෙයි මම හිතේ දන්නවා ඔයගොල්ලෝ මේ වැඩත් එක්ක වැඩ කරන මට ප්‍රශ්නයක් නෑ එහෙම එන්නේ ඔයගොල්ලෝ එක කැමැත්තක් කියලා නම් පස්සේ දරන මේ මේක ඇත්තටම කරලා පියෝලිම මේ සේවාවක් විදිහට කරන දෙයක් ඕන කරට එන්න දෙනවා එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ සමහර පේරන්ට්ස් කතා කරලා මම ඉංග්‍රීසි ඉගෙන ගන්න අහලා තියෙනවා මුල කියන්නේ පුතේ දශමයට මුල ඉඳලා උගන්නවා අන්න ඒක මගේ වීඩියෝ එකක් තියෙනවනේ ඔයගොල්ලන්ට ඇත්තටම බලන්න පුළුවන් මේ වීඩියෝ එක මම වීඩියෝ එක දවස් 3-4කින් එහෙම ඉවරකට වැඩ දාන්නේ මම දැන්ට දාලා තින් දිගටම තියාගන්න මොකද මම වෙබ්සයිට් එක නෙමෙයි යන්නේ YouTube එක කරන්නේ යන්නේ ඒකයි ඕන තරම් බලන්න පුළුවන් වෙබ්සයිට් ක්‍රමයකට આવොත් අපිට මොකක් ලිමිට් කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එක දැන් හදාගෙන යනවා නමුත් ඒත් මම බලාපොරොත්තු වෙන්නේ දැන් තමයි ඔයගලන්ට නම් එහෙම ලිමිට් නොකර දෙන්න මම අගතේදී තව ගොඩාක් කාලෙකින් බලමු හරි from next month this class will be started ඒ කියන්නේ නොවැම්බර් සිට තමයි class එක පටන් ගන්න මේ මාස දිහා මේක ප්‍රෝග්‍රෑම් කරන්න ඒකට සිලබස් එකක් හදලා හරි ප්ලෑන් එකක් තියෙන බැලුවම මොන හරි වෙකු ගන්න යන්න බෑනේ ළමයින් දෙන්න කියලා පටන් ගන්න මොන හරි ගන්නවා එදා වේල හම්බ කරන් ජීවත් වෙන ආර්ථික කිනටක් වුණාට මට හිම දුවන්න බෑ කෙනෙක්. අද ක්ලාස් එක next week කල්පනා කරනවා ඊළඟ දිනවල දුන්න. හිම කරන්න බෑ plan එකක් තියෙන එක. හරි. බලමු. Are you got? එමුණ not තිබ්බොත් තමයි එනි දාන්නේ. Not තිබ්බොත් තමයි එනි දාන්නේ. Not තියෙනවන් නම් සහ questions වලට තමයි එනි දාන්නේ. මතක තියාගන්න. Not තියෙන ඒවට සහ ප්‍රශ්න වලට තමයි එනි දාන්නේ. Not සහ ප්‍රශ්න questions. Not සහ ප්‍රශ්න. Not තියෙනව නම් හෝ ප්‍රශ්නයක් නම් දැන් මේකේ ප්‍රශ්නයක්ද මේකේ not තියනවද කියන්නේ ඔගොල්ලෝ බලන්න අකල මම කියන්නේ මම කියන්නේ ඔයගොල්ලෝ බලන්න බලන්න මේකේ not තියනවද i have got එකේ i got එකේ not තියනවද නැහැ මේක question එකක්ද නැහැ එහෙනම් any දාන්න පුළුවන්ද බෑ එහෙනම් මොකද්ද දාන්නේ some සරලයි හරි question mark එක අගට තිබ්බනම් any දාන්න ඕනේ not තිබ්බනම් any දාන්න ඕනේ not නෑ question mark එකක් නෑ එහෙනම් සම්දාන how do you feel about your new job do you have as with responsibilities ගොඩාක් responsibilities ගොඩාක් ගණන් කරන්න පුළුවන් බහුවචනයක් කල්නොත් කිව්වා much දාන්නේ ගණන් කරන්න බැරි පද සමග much දාන්නේ ගණන් කරන්න බැරි පද සමග much දාන්නේ uncountable ගණන් කරන්න බැරි පද සමග එහෙනම් many තමයි ගණන් කළ හැකි countable සමග දාන්නේ so the answer is many right let a work මතක තියාගන්න work uncountable බව ගණන් කරන්න බැරි පදයක් බව ඕගොල්ලෝ සමහරට කිය ඈ ඕ එහෙම තමයි work කියන එකේ අර්ථ දැන් ඕකත් මම හිමු ගණන්න්නම්කෝ දැන් මට ඕගොල්ලෝ කියන්නකෝ දැන් මේක අමතක කරන්න. වර්ක් පොඩ්ඩක් අමතක කරලා අපි වෙන පැත්තකට යමු. වෙන අදහසකට යමු. දැන් මට ඕගොල්ලෝ කියන්න. ලයිට්. ලයිට් කියන එකේ අදහස් මීනින්ග්ස් ඔයගලට දෙකක් හම්බෙන්නේ නැහැ. ලයිට් කිව්වම මොනවද ලයිට් එකේ මීනින්ග්ස් දෙක? ලයිට් කියන පදයේ මීනින්ග්ස් දෙක මට එවන්නකෝ ඔයගලටත් ගන්න. ලයිට් කියන පදයේ මීනින්ග්ස් දෙකක් තියෙනවා. එවන්නකෝ මීනින්ග්ස් දෙක. අර්ථ දෙක. The meanings. There are two meanings mainly. wow yenu ki sahinsa haritam hari ekak aalokaya kiyeneka ek aalokaya man single type karanna podi karadareyak kiyoba oyala dannawa samon single type karanna yanne wow yenu ki has any single meaning to animal sha aalokaya eliya kiyana ek adahasa anith ek viduli bubula viduli bubula manuli and animal sha එනකි සාමි මෙනි ගයිස් ආ වෙරි ගුඩ් ආලෝකය එලිය එතකොට අනිත් එක බල්බය බල්බය දැන් මට ඕගොල්ලොම කියන්න දැන් ඕගලන්ට ලොකු මොලයක් තියෙනවා ආලෝකය ගණන් කරන්න පුළුවන්ද කියන්නකෝ එලියට කියලා උදේට පාන්දර ආලෝකය ගණන් කරනවා අන්න ලයිට් එකයි
අන්න ආලෝකයේ දෙකයි අර සන්ලයිට් අර බලන්න හිර ඉර එළිය 2 3 4 5 6 ගණන් කරව ගිර ගිහින් ඉක්මනට මොලේ චෙක් කරන්න එනවා බෑ එහෙම ආලෝකේ ගණන් කරන්න බෑ බල්බ්ස් බල්බ්ස් ගණන් කරන්න බැරිද කාමරේට ගිහින් මට බල්බ් ගණන් කරන්න බැහැ නේද ගණන් බැරිද කොහොමද 1 2 3 4 5 6 7 8 කියලා පුළුවන් එහෙනම් මතක තියාගන්න ලයිට් කියන පදේම අර්ථය අනුව countable මෙයා ගණන් කළ හැකි ද sorry sorry uncountable මෙයා ගණන් කළ නොහැකි පොඩ්ඩේ මෙයා this one countable ගණන් කළ හැකි දැන් දැක්කද එකම වචනය අවස්ථානුකූලව ගණන් කළ හැකි හෝ ගණන් කළ නොහැකි බවට පත් වෙනයි බල්බ්ස් ගණන් කරන්න පුළුවන් නේ ආලෝකය තමයි ගණන් කරන්න බැරි එහෙනම් contextual අවස්ථානුකූල එකම පදය ගණන් කළ හැකියෝ ගණන් කළ නොහැකි බවට පත් වෙනවා නම්ලි thank you very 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 much ගණන් කළ හැකි අනේ ගුණ ඔහොම යනවා ඉතින් ගණන් කළ නොහැකි කම තමයි ඒකක් දානවා හරි how can we count the light not the in not in the sense of bulb but in the sense of okay thank you only light rays from the sun or somewhere which is bright and you know can we count that යනුකි අපිට ආලෝකය ගණන් කරන්න පුළුවන්ද කොහොමද මන් දන්නේ බාහිර මෙෂර්මන්ට් එක නැතුව බැහැනේ එකට හරි එනිවේ බලන්න බාහිර මෙෂර්මන්ට් එක නැතුව බැහැගයක් මේ සලකන්න යා එන uncountable ගණන් කළ නොහැකි countable ගණන් කළ හැකි bulbs bulbය කියන දාසේ පැහැදිලි නේද අන්න ඒ වගේ එකම පදය දෙකක් වෙන්න පුළුවන් භාවිතයන් දෙකක් තියෙන්න පුළුවන් सेम वर्ड पुदे एकम पदे क्या अन्न को एकम पदे भावित अन्न देखा तीन पुआ एकम पदे भावित अन्न क्या अन्न वर्क का तीमा के लिए मत करते आता वर्क किया नवा वैद्य किया ना दासिनो वर्क किया नवा कृतियां कला कृतियां पगे शेक्सपियर्स वर्क्स इतने दिए स्थान हुआ ये ना मितने गरंकरण बै कालिम मामा मिन्ने मितने दी कथा कला නම්බර් සහ amount එකේ වෙනස මට කියන්න ඕගොල්ලෝ මතක නම් ඕකේ ගණන් කරන්න දැන් මේක වර්ක් ගණන් කරන්න බැරි එකන්නේ ගණන් කරන්න බැරි එක දාන්නේ නම්බර්ද amount ද ගණන් කරන්න බැරිවත් එක දාන්නේ නම්බර්ද amount ද amount amount එනවා නැසක amount correct ආ එනෝකි සිතුම් මට වල තියෙනවා දැන් already imansha very good හොඳයි fantastic metuki hari onnoka thayudin memory kiyanne oka ilawa short note ekak gahanna podi note ekak katha karana eka paadan karana o poddi dewal lamai hari me rocket science nemei ape janathuma kiyuwithin oginna kiyala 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 me rocket science nemei me ape rocket vidyawa ne mona me podi dewal bay wenne pa utra weddo ogollu itura dewal ogolanta puluwa hari stress kiyanne ganan karanna ba stress kiyanne ganan karanna ba සිතුම්මට තප්පරයක් දැන් සිතුම්ම කියලා දෙනවා හරි ස්ප්‍රෙස් කියන්නේ ගණන් කරන්න බැරි දෙයක් වව් එනකෝ වෙරි ගුඩ් ෂෝට් නෝට් එකක් දැන්ට මතලා එක්සලන්ට් ආ හරි පුතේ less දාන්නේ ගණන් කරන්න බැරි එකක් ඔන හදන්න less දාන්නේ ගණන් කරන්න බැරි එකක් එක්ක ඔකේ එනකී යෙරුකී නොට් එනකී ඔකේ that one එනුකී this one යෙරුකී එනුකී තමයි ෂෝට් නෝට් හල් දින් යෙරුකී වෙන එකක් කිව්වා fever දාන්න ගණන් කරන්න පුළුවන් ඒවත් එක්ක. ඔන්න බලා ගන්න. fever කියනක දාන්නේ ගණන් කරන්න පුළුවන් ඒවත් එක්ක. ගණන් කරන්න පුළුවන් ඒවත් එක්ක. less කියනක දාන්නේ ගණන් කරන්න බැරි ඒවත් එක්ක. ඒතරපට stress කියන්නේ uncountable ඒවා ගණන් කරන්න බැහැ. එහෙනම් මොකද ඔය දෙකෙන් දාන්නේ? එහෙනම් මොකද ඔය දෙකෙන් දාන්නේ? stress uncountable ගණන් කරන්න බැහැ. stress uncountable ගණන් කරන්න බැහැ. හරි? fever දාන්නේ ගණන් කළ හැකි පද සමග less than ගණන් කළ නොහැකි පද සමග එහෙනම් less uncountable සිතුම් මහලා දිනක මෙතන පුතේ සිතුම් ඒක මෙහෙම එන්න සිතුම් සිතුම් මේ බලන්නක පුතේ no any දාන්නේ බලන්න any දාන්නේ question ප්‍රශ්නාන්තර ලකුණක ඉවරනේ ඒවා සහ not තියෙනවා සිතුම් මේක හොඳට බලමු මේක තේරෙනවා any දාන්නේ එක්ක අකට question mark එක
ප්‍රශ්නාර්ථයක් තියෙන එකට. Image of fever countable, less uncountable. Fever countable, fever countable, less uncountable. ලා. එතකොට එනිදානවා නම් සිතුම් එක්ක question එකක් වෙන්න ඕනේ එක්ක not තියෙන්න ඕනේ. දැන් මෙතන එනිදාන මෙයාගේ question mark එක අකට තියෙනවද නැහැ මේ full stop තියෙන්නේ. Full stop තියෙන. Not තියෙනවද කොහේ හරි සිතුම්? Not තියෙනවද මේක කොහේ හරි නැහැ. එහෙනම් එනිදාන බෑ. එහෙනම් සම්දානවා. සිතුම්ට clear දෙයක නේ not දාන නම් not දාන නම් sorry එනිදාන නම් එක්ක not තියෙන්නේ. Not in do not කියලා not එක. ඒක question mark එකක්. මේක question mark එකක් නෑ full stop. Not එකක් නෑ. තේරුණා නේද? හරි ඊළඟට බලමු. ඔන්න දැන් චුට්ටයි කියලා දුන්නා විතරයි. කියලා දුන්නා විතරයි මොකද්ද? Fever එක දාන්නේ ගණන් කළ හැකි පද කියලා. Fever එක දාන්නේ ගණන් කළ හැකි පද කියලා. Less එක දාන්නේ ගණන් කළ නොහැකි පද කියලා. දැන් problems ගැන ගණන් කරන්න පුළුවා. Problems ගණන් කරන්න පුළුවා. Problems ගණන් කරන්න පුළුවා. Problems ගණන් කරන්න පුළුවන් නම් problems ගණන් කරන්න පුළුවන් නම් less එක දාන්න බෑ. ඇයි? Less එක දාන්නේ uncountable එකක් ගණන් කරන්න බැරි වනේ. අහා එනකෙ රීලි. Fever තමයි countable එක දාන්නේ. Fever තමයි countable එක දාන්නේ. Fever තමයි countable එක දාන්නේ. Clear කරන් යනනම් ඔක්කොම ටික පුළුවන් තරම් ඕගලන්ට තේරෙන්න ගන්න. How do you think you did on the test? I think I did. උදේ මෙතන better than last time කියනකොට දෙකම තියෙන්නේ a little සහ little කියන එක. දෙකම සමාන පදනේ. දෙකම අර්ථයෙන් සමායි. Okay, එන කිෂුව. අර්ථයෙන් සමාන පදනේ මේ දෙකම similar නේ සමානයි නේ අර්ථයෙන් එහෙම නේද? හරි. Meanings වල සමානයි. Little කිව්වත් a little කිව්වත් සමානයි. එහෙනම් මොකද වෙනසක් නැද්ද? සම වෙනසක් මොකක්ද තියෙන්නේ? ඔව් තියෙනවා. මොකක්ද දන්නවද? ඔන්න මේක මතක තියාගන්න. හරි. A little කියන්නේ ටිකක්. හැබැයි ප්‍රමාණවත්. තියෙන ටිකයි නමුත් ප්‍රමාණවත්. කිව්වට පස්සේ පුළුවන් නම් කියන සිංහල ටයිප් කරලා ඉවන්න. තියෙන ටිකයි නමුත් ප්‍රමාණවත්. Little කිව්වම තියෙන ටික ප්‍රමාණවත් නෑ. තියෙන ටිකයි ඒ ටික ප්‍රමාණවත් නෑ. තියෙන ස්වල්පයක ප්‍රමාණවත් නෑ. දැම්මම තියෙන ටිකයි නමුත් ඒක ප්‍රමාණවත්. දැම්මම තියෙන ටිකයි නමුත් ඒක ප්‍රමාණවත්. දැම්මම තියෙන ටිකයි නමුත් ඒක ප්‍රමාණවත්. අයින් කරාම තියෙන ටිකයි ඒක ප්‍රමාණවත් මදි ප්‍රමාණවත් නැහැ වෙනස තේරෙනවද දැම්මම ටිකයි නමුත් ප්‍රමාණවත් තියෙන ටිකයි a little කියන ටිකයි නමුත් ඒක ප්‍රමාණවත් thank you සිතුම් හරි එතකොට නොදැම්මම තියෙන ස්වල්පයයි ටිකයි ප්‍රමාණවත් නැහැ ප්‍රමාණවත් නැහැ හරි ප්‍රමාණවත් නැහැ නැහැ කියන වචනේ කලින් කෙනෙක් එව්වද මට මොකද හරි හරි thank you etumli okay much thank you much tikai pramanothu me unata therunada wenasa therunada wenasa okolu dannoda oy wage mata few kiyenaka okoma da few kiyanne a few lak oy kathama thamai tikai pramanawat ne oy tikai pramanawat a few kiyuwoth few kiyuwoth tikai pramanawat ne ekama arthina wenasa mokak dannoda meya ganan karanna beri meya uncountable වෙනස මතක තියාගන්න little සහ uncountable ගණන් කරන්න බැරි පදයක දාන්නේ ගණන් කරන්න බැරි පදයක දාන්නේ හරි few සහ countable ගණන් කරන්න හැකි පද සමග දාන්න ඕක තමයි වෙනස A little, tikak, yeah, tikai, tikak.
ओके ये नोकी ये नो क्लियर नो पौरुवन वैन समुकात गरंकल है किसा गरंकल नो है कि गेन समाये थे गरंकल है किसा गरंकल नो है कि गेन के कमार्ते ने तं देखे मोती समान पद बलंग क्या हमने इधर है दिस आ सिमिलर वर्ड समान पद बलंग अपने सिमिलर वर्ड समान पद दी ओनली डिफरेंस वैन समुकात ओनली डिफरेंस वैन समुकात काउंटेबिलिटी एंड अनकाउंटेबिलिटी गरंकल है कि बाव सा गरंकल नो है कि बाव गरंकल है कि बाव सा गरंकल नो है कि बाव ගණන්කල හැකි බව සහ ගණන්කල නොහැකි බව කොච්චර වෙනස ඒකත් ක්ලියර්ද හරිද හැමෝටම හරි දැන් මට කියන්න මේ මම දැන් මෙතන ඔයගලට අමාරුයි කොච්චර කියලා දුන්නා මිත්‍රි හරි කරා a lot and lots එක පුතේ එනු කිය I will explain after this මගින් පස්සෙන් නම් දැන් ඔන්න මෙතන චුට්ටක් අමාරුයි කට්ටිය නේද මෙතන better කියන්නේ වඩා හොඳින් කළානේ වඩා හොඳින් කළා නම් ප්‍රමාණවත් ටිකක් කර හොඳට කළා තියෙන එකයි ප්‍රමාණවත් නේ प्रश्न आई पार कथा बेटर बेटर वडा අපි අහනවා ඔයාගේ හොඳ කීයක් තියෙනවද ඔයා ගණන් කරලා කියන්න මගේ හොඳ 1 2 3 4 5 මගේ හොඳ 550ක් තියෙනවා ෂූපුතේ දිසම් මම වීඩියෝ එකක් දෙනවා දිසම් ෂූපුතේ ඇල්ෂයි යනකි මම කියනවා මගේ හොඳ තියෙනවා 1 2 3 4 ආ මගේ හොඳ 350යි අරයාගේ හොඳ 500යි එහෙම ගණන් කරන්න පුළුවන් කියන්නේ කවුන් බෑ uncountable many දාන්න බෑ ඇයි many කියන්නේ countable many දැම්මොත් countable නේද a lot a lot දැන් අන a lot එකේ lots එකේ වෙනස කතා කරා වීඩියෝ එක හැමෝටම වෙනවා බලන්න එපා yes himansha better uncountable වීඩියෝ එක අනිවාර්යෙන්ම වෙනවනේ එන්න මම short note දා ගන්න මම මේ ලොකු මහන්සියක් ගන්න ඔයගලට තේරුම් කරලා දෙන්න මම හිතන එක සාර්ථකයි කියලා හරි ඒක සාර්ථක වුණොත් කියලා තමයි බයිට තමයි මම අමතර ක්ලාස් එකක් දාන්නේ ඊළඟ මාසෙල බේසික්ස් ඉඳලාම යන්න ඕගොල්ලන් මතයි මේන් ටාගට් එක බාහිරයට තමයි ඕපන් කරන chance එකක් විදියට. හරි. ඕගොල්ලෝ තමයි ඉතින් එන්ටර් කරන්නේ. බලන්න. එනවා. ඔන්න බලන්න. lot a lot එකේ lots එක වෙනස. a lot lots මේක වෙනස් පදයක්. මේක දාන්න පුළුවන් මොනවද? countable uncountable දෙකටම දැස්තුන් thank you very much දෙකටම දාන්න පුළුවන් ගණන් කළ හැකි සහ ගණන් කළ නොහැකි දෙකටම දාන්න පුළුවන් ගණන් කළ හැකි සහ ගණන් කළ නොහැකි දෙකටම දාන්න පුළුවන් a lot සහ lots මාරයි ඕ මාරයි තමයි හරි මාරයි තමයි එහෙම දාන්න පුළුවන් නේ උනාට මාර වැඩේ කියන්නේ මාර උනාට දාන්න පුළුවන් වැඩිනේ ඉන්න කොයි එකක් දාන්න ඕනද අතුරු වැඩි ලේසියෙන් තමයි දැනන් හිටියනම් දෙමලක් දානවා දන්නේ දන්නේ කියන සිංහල එකක් දානවා දැන් ඔන්න යෙනු කිසි දෙමල දානවා කියලා දාලේ වඩම වීඩියෝ එක කියන්නේ මට දේවා දාවිලා නෑ ඉතින් thank you පැහැදිලිද මේක දෙකක් එක්කම countable ඒවත් එක්ක දාන්නත් පුළුවන් uncountable එක දාන්නත් පුළුවන් මාර වෙන ආ යෙනුලි හින්දි දන්නවද යෙනුලි බොහොත් අච්චා හේ මේ බී ජාන්තා හු लेकिन मैं तमिल नहीं जानता हूँ हिंदी भी जानता हूँ हिंदी जानता हूँ नहीं तमिल नहीं है क्या करूँ मुस्लिम साथ बात करने कोई भी नहीं है एनीवे अभी मेरे को
ඉන්නේදා හිඳි දන්නවා කියන්නේ මම ඉන්දියෙ කිව්වා ඒක ඉන්දියෙ මම තේරෙන්නේ කිව්වක තේරෙන්නේ නැති නේද දන්නවා නේ හරි එන වෙනස බලමු ඇලොට් එකේ ලොට්ස් එකේ වෙනස මෙන්න මෙච්චරයි ඇලොට් දාන්නේ ෆෝමල් ලිඛිත දේවල් වලට lots of danne informal spoken katha baha karne wata likhita nathi ewata ene likhita ma thamai mokak de karenne wedagat bawa wata kiyanne formality formal bawa vidimat saha vidimat thing yanuri kiwwa hindi dannawa kiyala telugu puluwanda yanuri telugu telugu welin gathoth ema අදනේ තෙලුගු මට ඉස්සර පුළුවන් කියලා. දැන් වෙලාව නැහැ මට මතක නැහැ දැන් පාවිච්චි වෙන්නෙම නැහැ නේ. මතක නැහැ. හරි. එනිවේ. ෆෝමල් ඉන්ෆෝමල් බව. ඒ කියන්නේ පුතේ විධිමත් ලිඛිත දේවල් වලට ලියනවා. වැදගත් ඔය රාජකාරී අර රාජකාරී සහ රාජකාරී නෝන ලිපි වලට භාවිතා කිරීම. රාජකාරී ලිපි ලොට්ස් දාන්න හොඳ නැහැ. කාටද බලන්න රාජකාරී ලිපි වගේ කියලා එවන්න ටයිප් කළා. රාජකාරී ලිපි පුද්ගලික ලිපි කතා කරන භාෂාවයි. කතා බහේදී පැහැදිලිද ෆෝමල් කියන්නේ පුතේ රාජකාරී ලිපි වලට ඉන්ෆෝමල් කියන්නේ පුද්ගලික ලිපි වලට ස්පෝකන් කතා බහේදී ඉතින් එදා කතා බහ වෙනස තේරෙනවද ඉතින් මේ අනේ තමිල් නම් එවන්නේපෝ තේරෙන්නේ නැහැ වචනයක්වත් ඇක්චුලි මෙවම අමාරු දාන්නේ මේකට එවන්න කොහොම සිංහලෙන් එවන තමිල් වලින් මං අහන්නේ සිංහල තමිල් නෙමෙයි මට එවන්න රාජකාරී ලිපි ඊට පස්සේ රාජකාරී නෝ නැත්නම් පුද්ගලික ලිපි කැමිලි ඉගෙන ගන්න ආසක් දිනවා ටයිම් නෑ මට ඉන්ෆෝමල් රාජකාරී නොවන ලිපි ස්පෝකන් කතා බාඩි දිනදා කතා බාඩි කතා කරද්දී පුද්ගලික ලිපි හරි සමන්නේ පර්සනල් ලෙටර්ස් රාජකාරී නොවන තිබ්බත් කොහොමද එකක් තියෙනවා හොඳයි ඉංග්‍රීසි බස්වහර කියන්නේ කතා බහ කරනකොට ගන්න පුළුවන් අපිට කතා බහ කිරීමේදී හරි මේක lots of දාන්න බලන්න වෙනස තේරෙනවද හරි මේක වෙනස තේරෙනව නේද හරි මේක නම් මම එවනවා ඔතන යාට මේක explain කරන්න කාටවත් අවශ්‍යතාවයක් නැහැ කියලා මම හිතනවා දැන් හරිනේ ප්‍රශ්නේ එහෙනම් ඔක ඉවරයි අහපු ප්‍රශ්නයක් කියලා දිලන්නේ පැරණෑනේ බලමු ඊළඟට දැන් ඔන්න few එකේ a few එකේ වෙනස කියලා දුන්නා දෙකම එකම අර්ථයෙන් තියෙන කියලා හරි well I think I probably made I have feeling it well overall overall ගත්තම හොඳට කරලා තිනවා කියන්නේ ඉතා සුළු mistakes ටික few mistakes ඉතා සුළු mistakes ටික ඉතාසුළු මිස්ටේක්ස් ටික මොකද වෙල් හොඳින් කළානේ ඩිඩ් වෙල් හොඳින් කළා ඕවර්ඕල් පොදුවේ ගත්තම හොඳින් කළා ඒ නිසා ෆීලින් එකක් තියෙනවා few mistakes වෙනවන කියලා මිස්ටේක්ස් ටිකයි කියලා ඊළඟට ඉතින් මේකේ බලන්න රෙජිස්ට්‍රේෂන් කියන ගණන් කරන්න බෑ අන්කවුන්ටබල් ගණන් කරන්න බෑ අන්කවුන්ටබල් දැන් මට ඔයගොල්ලෝ කියන්නකෝ uncountable නම් මෙනිද මස්ට uncountable නම් මෙනිද මස්ට uncountable නම් මෙනිද මස්ට yes තංගල ගන්න හැමෝම දාන්න දැන් මාත් එක්ක වැඩ කරන හැමෝටම අහපු ගමන් යන්න පුළුවන් විතරම ඔයාලා කිනි මිච්චරලා uncountable නම් ගණන් කරන්න බැරි නම් මෙනිද මස්ට that's so just send me හරිය එවන්න
uncountable නම් මෙනිද much ද බැලුවා එව්වා එච්චරයි yes much much uncountable නම් much හරියටම හරි එහෙනම් මොන much එනවා will be passed by congress during this session i think ඔන්න බලන්න proposals plural ගණන් කරලා හරි පදයක් plural බහුවචන වෙලාමයි තියෙන්නේ great deal of දාන්නේ uncountable ගණන් කරන්න බැරි එකක් එක great මේ දාන්නේ countable එක proposals දැන් තමයි proposals කියලා සෙවිල්ල plural කරලා බහුවචනයක් countable ගණන් කරලා හැකි බහුවචනයක් great deal of uncountable ගණන් කරන්න බැරි එකක් එක තමයි the great many of a great many countable ගණන් කරන්න පුළුවන් එකක් එක දාන එහෙනම් මෙකටනේ great many කියලා හරි නේද දැන් මේ page එක clear නේද හැමෝටම මේ page එක clear නේද හැමෝටම දැන් okay next එකට අපි යමු නේද next class finish වෙන දින 8:45 නමු 8:45 කර මං කියලා තියෙන 8:45 මගේ ඉවර කරලා යන්න බලන් ඉන්නවා කියලා ෂුවර් නැති තත්වයක් තියෙන කියලා මේ Thursday class එක 8:45 නැතිම අත 8:45 වගේ නවත්තන්න තියෙනවා මම next week 8:45 නෙමෙයි මම ඒකත් අල්ල වැඩිපුර කරලා මේ ටියුටර් කරගන්න maximum අලුත් ටියුටර් එක පටන් ගන්නවානි එතකොට වෙන්නේ මොකද්ද මේ ටියුටර් එක පටන් ගන්න ඕන නිසා next week මම මේ ටියුටර් ඉවර කරලා ඒක එතකොට අනිත් class වලට සමාන වෙන්න වැඩ කරන් යන පුළුවන් තරම් අද විතරක් මට පුද්ගලික හේතුවක් මත මම ටිකක් කලින් නවත්තනවා කලින් නෙමෙයි 8:45 හරියටම 8:45 තමයි නවත්තන්න දාලා තියෙන්නේ නමුත් මම හැමදාම කියලා තියෙන හරියටම මම 8:45 නවත්තයි කියලා කිසිම වෙලාවක බලන් ඉන්න එපා පුතේ ඒක නම් කරන්න බැහැ මට මොකද මට 9 වෙනකම් වැඩ කරන්න වෙනවා සාමාන්‍යයෙන් ඒ නම්මට 8:45 දානවා ඉන්න බැරි කට්ටිය හිතියක් මොනවාරි හේතුවක් නිසා ක්ලාස් එක කරන නිසා ඒගොල්ලෝ ලියු වෙනම වීඩියෝ එක වන්න හරි එහෙම හොඳයි නේද හරි බලමු we are not taking දැන් ඔන්න බලන්නකෝ කලින්ම කියලා දුන්නානේ මේකේ not තියෙනවනේ මේකේ not තියෙනවා not තියෙනවා නම් එන්නේ මොකද්ද කියලා මම කලින්ම කියලා දුන්නානේ not එකට අදාළ එක්කෙනා මෙතන ඉන්නවා අස්සක හැංගිලා not එකත් එක්ක එන්නේ කවුද කියලා වචනයක් දුන්න කවුද any මෙන්න any ඉන්නවා මේ තියෙන්නේ එයා anything කියන එක ඇතුලේ හැංගිලා ඉන්නවා නේද කොහොමද අපිත් එක්ක හැංගිමුත් නම් කරන්න ඕනේ මේ hide and seek කරන්න එනවා how can you do it එහෙම කරන්න දෙනවා අපි අහස ගන්න සරලයි ඒ වෙතින් එනි that's so simple මෙති not නම් any මං කිව්වා question mark now not නම් any එන්නවද කියලා we still have ඒ පැත්තේ නැති වැඩකුත් නැහැ අන්න work ගණන් කරන්න බෑ uncountable sure දෙයකින් sure no matter work uncountable ගණන් කරන්න බෑ වාට පොඩි පොඩි mistake හිතුවා වෙන්න පුළුවන් නමුත් mostly හොඳට වැඩ කරලා just don't mind එකව දකින්න තිබි නොට් එකද තියෙනවා හරි එන්නේ ගන්න බලන්න work uncountable මං දැන් කියලා දුන්න විතරයි උඩදී great deal of දාන්නේ uncountable එක කියලා great many of දාන්නේ countable එක කියලා great many of දාන්නේ countable a great deal of uncountable work uncountable නම් මෙතන so simply answer එක එනවා මොකද්ද a great deal of support there is support දැන් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ a little දෙකම similar words අර්ථයෙන් ගත්තොත් වෙනස තියෙන්නේ මොකද්ද a little කිව්වොත් ප්‍රමාණවත් positive ප්‍රමාණවත් ප්‍රමාණයක් තියෙනවා little කිව්වොත් ප්‍රමාණවත් නැහැ කියන එක බලමු the polls say that there is support national wide for your military program isn't that going to hurt you ප්‍රමාණවත් ප්‍රමාණයක් නැහැ ප්‍රමාණවත් ප්‍රමාණයක් නැහැ isn't that going to hurt you ඒකට hurt කරන්න යන්නේ ඔයාට ප්‍රමාණවත් ප්‍රමාණයක සහයක් නැහැ මෙතන තියෙන නිගටිව් අදහසක් සහයක් නැහැ සහයක් තියෙනව නෙමෙයි යාට යන සහයක් නැහැ ලොකුවට අඩුම සහයක් තියෙන ප්‍රමාණවත් නැහැ ප්‍රමාණවත් නැත්තම් මොකක්ද දෙන්නේ little මොකද මේක කියනවනේ මේ national wide for your military program වගේ මේ හමුදාමේ වැඩසටහනට hurt එකක් වෙන්න පුළුවන් චුට්ටයි තියෙන්නේ not in the long run දීර්ඝ කාලෙදි නෙමෙයි හරි
නව්වකට සපෝට් කරන්න මෙයා කියනවා ටිකයි. ඉතාලම ටික දෙනයිලු. ඉතාලම ටික දෙනයිලු. ප්‍රමාණවත් ප්‍රමාණයක් නැහැ කියලා මෙයා කියන්නේ. ප්‍රමාණවත් ප්‍රමාණයක් නැහැ. අ දැම්මොත් ප්‍රමාණවත් ප්‍රමාණයක් තියෙනවා. අ දැම්මොත් ප්‍රමාණවත් ප්‍රමාණයක් තියෙනවා. හරි? එහෙනම් අ දාන්නේ නැහැ. අ නොදා ඉන්නවා. few විතරක් ගන්නවා. මොකද ඒක එයා කියන විදිහට මේ of the word was actually support ඇත්තම support කරන calls වල මොනවද ඇත්තම support කරන ඉතාලම ස්වල්පයි ඉතාලම ස්වල්පයි ප්‍රමාණ ප්‍රමාණ නැහැ it is now දැන් තියෙන ක්‍රමයට ඒකින්ද මේක අනාගතේ සාර්ථක වෙයි අනිත් පැත්තේ හැරෙයි කියලා right top 5 minutes තමයි මිතු පහක challenge එක තමයි මිතු පහක වැඩ තියෙන්නේ ආ 5 minutes prepositions nipata prepositions nipata prepositions nipata then finish ta මේකෙන් finish කරනවා next එක ඉදිරි කරලා ගන්න තව ජුට්ටයි තියෙන්නේ අපෝ මොන්ටිසෝරි වැඩක් තියෙන්නේ ඒක කතා කරන්නත් හිතනවා නොකරන්නත් හිතනවා මේක චූටි ඉෂුව එකක් අතන ලියා ගන්න ප්‍රිපොසිෂන්ස් කියලා ලොකුවට ලොකු කියන්නේ පුතේ අනිවාර්යයෙන් should be in big letters ආ පොල් ගෙඩියක් නේ ලොකු හුරුන් ලියන්න ඕනේ like coconut size you know එහෙම ලියන්න එපා මම මීරු කරන්න ඔයගොල්ලෝ දන්නවා නැත්නම් එන ලොකු එකක් ලීරි වල ඔකේ අලවයි දන්නේ නැහැ කොලේ කමතර ලියලා ආ ප්‍රිපොසිෂන්ස් කියන්නේ නිපාත මට ටිකක් මතක් කරන්න ඔක ප්‍රිපොසිෂන්ස් ටික. ඉත සෙන් මීඩියා කියවන්න බලන්න. ඔයගොල්ලන්ට මතකේ වට ටිකක් තියෙනවා ප්‍රිපොසිෂන්ස් ටික මොනවද? මොනවද මතක ප්‍රිපොසිෂන්ස් ටිකක් තියෙන්නේ? ආ along in on wow excellent. ෂා. හොඳයි නේ. මේ ක්ලාස් එකේ ළමයිට හොඳ මෙමරියක් තියෙනවා නේ. ෂු. හරි. excellent. very nice. ඔන්න මම ඉස්සල්ලා කරන දේ ඔයගොල්ලෝ කරන්න මම මේ ඉරි කෑල්ල ගහන්න දෙනවා ඔයගොල්ලෝ ඉරි කෑල්ලක් ගහන්න that's all first thing you just do what I do just do what I do just do what I do මම මේ කරන දේ කරන්න හැමෝ yes pute methodi correct provisions can nipata 100% correct ah sira 100ක් වහ හරි nipata provisions can nipata හරි මේ මම අන්ඩර්ලයින් කරපු තැනම ඔයගොල්ලෝ සරි මේ මේ forward slash එක මීඩි කැලල ගහපු තැනම ඔයගොල්ලෝ ඉරි කැලල ගහ ගන්න ඔයගොල්ලෝ එහෙමම කරන් ඉක්මන් කරලා ඉක්මන් කරන්න ඉක්මන්ට next week මම ප්‍රිපරේෂන්ස් වලට නෝට් එකක් දෙනවා මේක මම next week ආයි පාරක් වැඩි එක්ස්ප්ලেইন කිරීමක් කරනවා හරි මේක කරනවා මම මේක කරනවා මේක මම next week ම කතා කරන්න හරියටම පොත මරන්න මම මදි මේකට නෝට් එකක් දීලා කරන එක හරියට වැඩි කරන්න නැත්නම් මම කරේ ඉවරයි තේරුම් නැහැ බොරු වැඩ කරනවට නම් දැන් හරියට වැඩි කරන්න කියන මතේ මම හදිස්සින් ඉන්නවා මට වෙලාව මදි වෙනවා හරියට මේ වැඩේ කරන්න එහෙනම් නෝට් එකක් දීලා හැමෙන් පාඩමක් කරලා ක්වොලිටි යන්නේ නැහැ ඕකේ මේ නෝට් එක මෙතන තියෙනවා මේ තියෙන නෝට් එක මේ නෝට් එක මම දී යුතුමයි මම එක මේල නොදීටියොත් මම හරි මේ වැරදි රැක් කරන්න මේක නෝට් එක දෙන්න නේතුව ෂුවර් එනකෙ හරි මේ තමයි නෝට් එක මේ තමයි නෝට් එක මම නෝට් එක ඕගලන්ට දැන් දාන්න by selecting everyone I'm sending this to chat zoom chat මම zoom chat වල එවුවා මේ නෝට් එක ලියලා තියාගන්න. මේක ඉඩ තියෙනවා නම් මේ හරිය ලියා ගන්න. නැත්නම් CR එක ඕගොල්ලෝ කවුරු ග්‍රැමර් කියන කොහොමද තියෙනවනේ. ඉතින් ග්‍රේඩ් 6 ඉඳලා ඕල් ලෙවල්ස් A ලෙවල්ස් දක්වා මම කියලා තියෙනවා ග්‍රැමර් ටික විසික් කරන්න එපා කියලා. යනකි ඒක දැන් තමයි දාගෙන ඉන්නේ. මේ නෝට්ස් විසික් කරන්න එපා කියලා. ඔයගොල්ලෝ දන්නවද මගේ ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා. සමහර දැන් ස්කූල් ටීචර්ස්ලා, ටියුෂන් ටීචර්ස්ලා
English teach කරන කට්ටිය සමහර කට්ටිය වෙනත් field වල IT field වල සමහර කට්ටිය medical faculties වල හැබැයි ඒගොල්ලෝ තාම ඒගොල්ලෝ ගාව තියෙන්නේ මොන grammar note දන්නවද වෙන කොහෙන්වත් ගත්තේ වනේ university note නේ මේගොල්ලෝ ගාව තියෙන්නේ මන්දුන grammar note grade 6 ඉඳලා my class එක grammar වලට වෙනම පොතක් කියන්නේ කියන්නේ ඒකයි සමහර ළමයි කියනවා අයියෝ සර් මං grammar සහ ඔක්කොම එක පොතේ ලියන්නේ නෑ නෑ මේකට වෙනම එකක් ගන්න එපා දැනට තමන්ගේ pupils මේ සාමාන්‍ය class එකේ වැඩ කරන හරි සාමාන්‍ය ක්ලාස් එකේ වැඩ කරන ග්‍රැමර් පොතේම මේකේ වැඩක් කරන්න ප්‍රශ්නයක් නැහැ නෝට් එකක් දාලා. එතකොට මේ ග්‍රැමර් පොත තියාගන්න ජීවිත කාලෙම. ජීවිත කාලෙකට අපිට පුළුවන් තරම් තියාගන්න. මොකද ග්‍රැමර් බොහෝ දුරට වෙනස් වෙන්නේ නැහැ කාලයක් තව. ලොකු කාලයකට මේවා එහෙමම පාවිච්චි කරනවා. පුංචි පුංචි වෙනස්කම් කලාතුරකින් වෙයි. හරි, ඊටාම රෑ දේවල්. ඊටාම දුර්ලභ දැන. හරි, ඒ නිසා මේ ග්‍රැමර් ටික එහෙමම තියාගත්තා නම් 6 ඉඳලාම ටික ඔක්කොම ටික කවදාකවත් ඔයගලන්ට ආයි බලන දෙයක් නැහැ. ෂෝට් නෝට්ස් ගන්න එහෙම තියාගන්න. මගේ ස්ටුඩන්ට්ස්ලා කියන්නේ සමහර අය පුතේ ඇත්තටම මේ මම දැන් more than 10 years ඉගෙන ගත්ත කට්ටියක් තාම පාවිච්චි කරන ඒ පොත් එහෙම තියෙනවා මට කතා කරලා තියෙනවා දැන් ගොඩක් ඒ ජොබ් වලට යන අය තියෙනවා සමහර පරණ පොත් ගමා තියෙනවා ඒගොල්ලෝ තමන්ගේ නංගිල මල්ට තුගන්න පාවිච්චි කරන ඒවා දැන් දෙයක් නැත්නම් නංගිල මල් ක්ලාස් වලට තියෙනවා සර් මේ අපි අයියාගේ තාම සර්වි චාර්ට් එක පොත් තියෙනවා ග්‍රැම පොත් ඒක තියාගන්න හරි එනිවේ ඒ නිසා ප්‍රොවිෂන් නෝට් එක මම දාලා තියෙනවා next week හොඳට explain කරලා මේ ටික හොඳට කියලා දෙන්න අපි next week කරමු නැක්සි මට ලොකු වෙලාවක් යන්නේ ටියුෂන් ස්ටික් කියලා දුන්නා මේ ෆෝඩ් ස්ලෑෂ් ටික් ගහපු තැන් වල මේ නැත්තම් මේ වර්ග ගහපු තැන් වල ස්ටොක් ස්ටික් ගහපු තැන් වල දාන තියෙන වචන ටික දීලා මේක එක්ස්ප්ලේන් කරලා හරියට කරන්න ඊට පස්සේ තියෙන පුතේ ඇෆික්සස් ඇෆික්සස් මතක නේද ඔයගලන්ට අර පිටිපස්සට දාන කැලේ එක බෝරින් කරනවා මේක ඇම්බිෂස් කියන එක එක්සයිටින් හෝ එක්සයිටඩ් ට්‍රැඩිෂනල් ට්‍රැඩිෂනලි වගේ හදෙන්න පුළුවන් ඩෙකරේෂන් ඩෙකරේටර් ප්‍රසන්ටේෂන් ප්‍රසන්ටර් යස් පුතේ යස් යනකි interesting interested hari determine hari e wage rivalry or rivalry decision decided wenna pulo or fully disgusted disgusting tolerant intolerant hari pressler wrestling tickled anne wage mona hari wenasak karan thiyene man eka next week kiyala dena eka dashamata kiyala dena bayenne pa ilanda meke thiyen past tense atheetha kala danna දැන් ඔය here කියන එකේ past tense heard කියන එක ඇහුණා heard ඕකරම d එකක් එනවා read එකේ past tense ඕකම තමයි ලියන්නේ read කියලාම ලියනවා ඕකම ලියලා ශබ්ද කරනවා read කියලා මාර ඉංග්‍රීසි ලැබියා ඕකම ලියනවා read කියන r e a d ම ලියනවා ඉතින් ශබ්ද කරනවා read කියලා එච්චරයි ඒක වගේ මේ ඔක්කොගේ past tense speak spoke understand understood next week මේක තමයි කරන්න තියෙන්නේ so simple මේක ඉවර කරන්න ටක් ගාලා හරි මම හෝම්වර්ක් I'm not putting this homework you know key but if you like you can continue no matter කාටරි මේක තේරෙනවද කරගෙන කරගෙන යන්න doesn't matter කිසිම issue එකක් නැහැ තේර නැත්තම් කලබල වෙන්න එපා next time ඔක්කොම ටික දශමිත කියලා ඉවර කරලා මේ tute එක පටන් ගන්නවා tute is so important if you need to continue next week හරි මේක අනිවාර්යෙන් කරන දෙයක් next week එතකොට ඒක අත්‍යවශ්‍යයි crucial ඒක තියෙනවා නියමෙටම ඔක්කොම ටික හදලා දශමිතම ABC document එක හදලා මිට අමතරව තමයි මම කියන්නේ අර කෝඩි ඉදලා ඇල්ෆබෙට් එක ඉදලා පටන් ගන්න ක්ලාස් එකක් යනවා කියලා next month එකේ ඉදලා ඒකට ඕනම ළමයිට join වෙන්න පුළුවන් මම ක්ලාස් එකේ ඕනෑට ඔක ඉදලා ළමයි bye see you next day and good night stay safe have a studious week පාඩම් කරන්න මහන්සි වෙන්න ආ right යනුලි එල්ලි වන් හින්දි කතා කරොත් ඒක මේ යන්නේ ඒක මම කතා කර ඉන්නම් එල්ලි okay නේද then bye